අදත් ඔයාලා මම ආදරෙන් පිළිගන්නවා කුසලා සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකට. ඉතින් ලොකු පුංචි කවුරුත් කන්න කැමති චට්නි වර්ගයක් තමයි අද මම හදන්න යන්නේ ඇඹරල චට්නි. ඉතින් මේක ගොඩාක් රසට ලේසියෙන් අඩු වේදමින් හදාගන්න විදිය මම කියලා දෙනවා රැඳිලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක. ඉතින් මම මෙතන ඇඹරල අරගෙන තියෙනවා. මම මේ දෙපාරකට ගෙනාපු ඇඹරල තියෙන්නේ ලොකු ඒවයි පොඩි ඒවයි තියෙන්නේ එකයි. පොතු ඇරලා හොඳට සෝදලා අරන් ආවා. මම මේ විදියට මේකේ කෑලි කපා ගන්නවා. ඉතින් ඔයාලට ලොකු කෑලි කපා ගන්නත් පුළුවන් ඒ වුණාට මේක ඉක්මනින් හදා ගන්න ඕන හින්දා මම ටිකක් පොඩියට කපා ගන්නවා. ඉතින් ඇටත් එක්ක ගන්න තියෙනවා නම් හොඳයි පුළුවන් නම් මේ විදියට හය පිහකින් කපා ගන්න. ඇට කැමති නැත්නම් ඇට අයින් කරන්නත් පුළුවන්. නමුත් ඇටත් එක්ක දානකොට රසයි. ඒ හින්දා තමයි මම ඇටත් එක්ක මේ විදියට කපලා ගන්නෙ. ඔයාලා අත පරිස්සමෙන් හය තැනක තියලා මේක ලොකු පිහකින් කපා ගන්න පුළුවන් මේ විදියට. මුරච්ච ඇඹරල්ල ඇට කපන්න නැත්නම් ටිකක් අමාරුයි. අපි දැන් මේකේ ප්‍රමාණය කොච්චරද කියලා බලමු. ඒ ප්‍රමාණය තමයි අපි අනිද්‍රව්‍ය ගන්න ඕනේ. මෙතන තියෙනවා ඇඹරල්ලා ග්‍රෑම් 600ක් විතර තියෙනවා. ඒ ප්‍රමාණයට අපි සීනි ගන්න ඕනේ. ඒ වගේම භාගයක් ගත්තම හරි. ඔයාලා ඇඹරල්ලා ග්‍රෑම් 500ක් ගන්නවා නම් සීනි 250ක් ගන්න. මෙතන ග්‍රෑම් 600ක් තිබුණ හින්දා මම සීනි ග්‍රෑම් 300යි ගත්තේ. ඊට පස්සේ රතු මිරිස් කුඩු ඕන වෙනවා. මම තේ හැඳි 3ක් ගත්තා. සීනි දාන හින්දා මේක චට්නි එකක් හින්දා චුට්ටක් ඉතින් සැර තියෙන්නත් ඕන හින්දා තේ හැඳි 3ක් ගත්තා. ඒ වගේම ගම් මිරිස් කුඩු තේ හැඳයි. ඔයාලට සැර ටිකක් වැඩියෙන් ඕන නම් තව ටිකක් ගන්න. එහෙම නැත්නම් ඉතින් අඩුවෙන් ඕන නම් තේ හැඳි 2ක් විතර ගන්න. මිරිස් ලුණු කුඩු ගත්තා. අපි අවශ්‍ය ප්‍රමාණය බලලා දා ගන්න ඕනේ. ලුණු කුඩු නම් ඉතින් වෙනස් වෙයි. එක එක්කෙනාගේ රස අනුව. ඒ වගේම අපිට සුවඳ කරගන්න ද්‍රව්‍ය දෙක තුනක් ඕන වෙනවා. කුරුඳු පොතු මේ වගේ ප්‍රමාණයක් මම ගත්තා. ඒ වගේම එනසාල් කරල් 3ක් ගත්තා. කරාබ් නැටි දෙක තුනක් ගත්තා. ඉතින් අපි මේක කුඩු කරගන්න ඕනේ. කුඩු කරලා පොතු ටික අයින් කරගන්න එනසාල් වල තියෙන. ඊට පස්සේ ටික මේ තියෙන්නේ. ඉතින් ඊගාට ඉඟුරු කුඩු. මේ තියෙන්නේ මම එදා ඔයාලා දකින්න නැති වීඩියෝ එකක් කළා මම. ගොඩක් අය ප්‍රතිචාර දක්වලා තිබුණා. ඔයාලා බලන්න ඉඟුරු කුඩු එක මගේ වීඩියෝ එක තියෙනවා. ඉඟුරු කුඩු ගත්තා තේ හැඳි භාගයක් විතර. ඊට පස්සේ මම මැටි භාජනයක් තමයි ලිපේ තියුවේ. ඔයාලා මේ වගේ ඇඹරැල්ල වගේ හදනවා නම් අනිවාර්යෙන් මැටි භාජනයක් ගන්න. මොකද ලෝහවල අම්ල දිය වෙනවා. ඉතින් ඒක අපේ ශරීරයට හොඳ නැහැ. ඊට පස්සේ මැටි භාජනේ රත් වෙනකොට සීනි ටික දාගන්න. දාගෙන සීනි ප්‍රමාණයටම වගේ තමයි වතුර දාගන්නත් ඕන. ගොඩක් දාන්න එපා වතුර. සීනි වැහෙන ප්‍රමාණයට තිබුණාම ඇති. ඊට පස්සේ මේක හොඳට රත් වෙන තියන්න දිය කරගන්න ඕනේ. දැන් ටිකක් ගින්දර වැඩි කරගත්තට කමක් නැහැ. සීනි ටික දිය වෙලා හොඳට බුබුලු වෙනකම් මේක දිය කරන්න ඕනේ. ඉතින් හැමදාම වගේ අදත් මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට පහසුයි මම වීඩියෝ එකක් දැම්මම ටක් ගාලා උඩින් එනවා notification එකක්. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඒ වගේම ගොඩක් වටිනා මට ඔයාලගේ අදහස් ඉතින් comment section එකේ comment එකක් දාන්න. ගුණ දොස් ඕන එකක් කියලා මම පුළුවන් විදිහට පුළුවන් වෙලාවට reply දානවා. එකක්වත් මග අරින්නේ නැහැ. ඒ වගේම වීඩියෝ එක සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් ඒකත් අහන්න. ඉතින් මම මේකට ලුණු කුඩු තේ හැඳ එකතු කළා. හොඳට බුබුලු වෙනකන් තියන්න. ඊට පස්සේ තියලා ඇඹරල්ල ටික මේ විදිහට එකතු කරගන්න. සීනි ටික උතුරනකොට තමයි ලුණු දාලා ඇඹරල්ල එකතු කරගන්න ඕනේ. ඉතින් චට්නි කියන්නේ ටිකක් වෙලා යනවා හදන්න. ඔයාලට දරලිපක් තියෙනවා නම් දරලිපේ හදාගන්න පුළුවන් මේක හොඳටම. ඒ කියන්නේ විනාඩි 45ක් විතර මේක ලිපේ මදගින්නේ හැදෙන්න ඕනේ. එතකොට තමයි චට්නි එක සාර්ථක වෙන්නේ. පැයක් වුණත් කමක් නැහැ. ලාගින්නේ අඟුරු ගොඩේ වගේ මේක හදාගන්න තිබ්බනම් ගොඩක්ම හොඳයි. ඉතින් ගෑස් අර්බුදයක් තියෙන කාලේ අපිට ගෑස් පිරිමහ ගන්නත් ඕනනේ. ඉතින් දරලිපක් තියෙනවා නම් දර තියෙනවා නම් ඔයාලා මේක දරලිපේ හදාගන්න. ඒක ගොඩක් හොඳයි. ඉතින් විනාඩි 5ක් විතර මම වහලා තියලා ආයි බැලුව ඇරලා අපිට කුළුබඩු වර්ග ටික දාන්න ඕනේ මේක ටිකක් මෙලෙක් වෙනකොට. දැන් හරි චුට්ටක් විතර මේක මෙලෙක් වෙලා තියෙන්නේ. මම මිරිස් කුඩු ටික එකතු කළා. ඒ වගේම ගම් මිරිස් කුඩු ටිකක් දාගත්තා. ඊට පස්සේ සුවඳ කුඩු ටික දැන් දාගන්න තියෙන දේවල් ටික ඉවරයි. අපිට ගොඩක් ಜಾති මේකට දාන්න ඕනේ නැහැ. දැන් මේක මද ගින්නේ හිමීට ඉදෙන්නයි තියෙන්නේ. මේ කුළුබඩු වර්ග ටික මතක් කරලා දාගන්න ඕනේ භාගයට වගේ තැම්බෙනකොට.
ඉතින් මේ විදිහට මදගින්න මේක හිමීට තැම්බෙන්න අරින්න. සැනින් ඇරලා බලන්න පොඩ්ඩක් අඩිය අල්ලනවද කියලා. ගින්දර සැර වැඩි වුණොත් එහෙම අඩිය අල්ලලා අඩිය කළු වෙයි. සීනිනේ තියෙන්නේ. සීනි කර වෙලා අඩිය අල්ලයි. ඒ හින්දා ලාගින්නෙන් තමයි මේක හදා ගන්න ඕනේ. මම මේ පියවරෙන් පියවර පෙන්නන්නේ ටිකක් වෙලා යනවා මේකට. ඔයාලට ඒ විදිහට ගත්තොත් එහෙනම් මේක ගොඩක් වෙලා යනවනේ වීඩියෝ එක. ඒ හින්දා දැන් මේ විදිහට හරි ගිහින් තියෙන විනාඩි 30කට විතර පස්සේ මේ ඉතින් ලුණු රස බලලා ලුණු මදි නම් තව ලුණු චුට්ටක් එකතු කරගන්න. දැන් ගානට හරියාගෙන ඉන්නේ අපේ චට්නි එක. මම තව චුට්ටක් මද ගින්නේ මේක වහලා තිව්වා ලාගින්නෙන්. දැන් නම් ගානට හැදිලා වගේ. මේ විදිහට ගානට පැණි පාටට හොඳට ඇඹරැල්ල කෑලි තැම්බිලා තියෙන්න ඕනේ. මේක ගොඩක් කල් තියාගෙන කන්න පුළුවන් කෑමක්. චට්නි කියන්නේ ඔය ඉතින් ඔයාලා දන්නවනේ. ගොඩක් කල් තියාගන්න පුළුවන්. වීදුරු බෝතලයක් සෝදලා වේලලා පුළුවන් නම් ඒක උණු වතුරෙන් තඹලා ජීවාණුහරණය කරලා ගත්තා නම් තවත් හොඳයි. ඒ වගේ බෝතලයකට දාලා මේක ගොඩක් කල් තියාගන්න පුළුවන්. ඉතින් දැන් මේ බලන්න විනාඩි 45 50ක් විතර ගියාට පස්සේ තමයි මේ විදිහට හැදිලා තිබුණේ මගේ. දැන් හරි මේක ලිපෙන් අයින් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් රසවත් චට්නි එකක් ඔයාලත් හදලා බලන්න. ඇඹරලා වියලා කනවා තමයි. ඒ වුණාට මේ විදිහට හදලා ඔයාලට කොහේ හරි අරන් යන්නත් පුළුවන්. ඒ වගේම විදේශගත වෙලා ඉන්න හිත මිතුරන්ට දෙන්නත් පුළුවන්. තියාගන්න පුළුවන් හින්දා මේ විදිහට ඇඹරලා නැති රටවල් තියෙනවා. ඉතින් ගොඩක් වටින කෑමක් මේ විදිහට හදාගත්තම ඉතින් ආයෙ දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක් නිරෝගී දිවියක් මම කුසලා. මම ගිහින් එන්නම්.